Welcome කියලා පිළිගන්නවා අපේ Osu Works LK YouTube channel එකෙන් කරන free Photoshop tutorial playlist එකේ තවත් එක වීඩියෝ එකකට. ඉතින් මං අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Photoshop use කරලා ඕනම ඉමේජ් එකකට ස්කෙච් ඉෆෙක්ට් එකක් කොහොමද ඇප්ලයි කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම Photoshop එක ඕපන් කරගෙන ඔයගොල්ලෝ කැමති ඉමේජ් එකක් සිලෙක්ට් කරලා ඒ ඉමේජ් එක Photoshop එකේ ඕපන් කරගන්න. ඊට පස්සේ ඕපන් වෙච්ච ඉමේජ් එක බැක්ග්‍රවුන්ඩ් එක ලේයර් එකක් කරලා ඒ ලේයර් එක ඩුප්ලිකේට් කරගන්න. ඊට පස්සේ ඩුප්ලිකේට් කරගත්ත ලේයර් එක උඩ සිලෙක්ට් කරලා මෙතන ඉමේජ් වල ඇඩ්ජස්ට්මන්ට් වල ඩීසැචුරේට් කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඩීසැචුරේට් වෙච්ච ඉමේජ් එක ආයෙමත් ඩුප්ලිකේට් කරලා ආයෙමත් යන්න ඉමේජ් වල ඇඩ්ජස්ට්මන්ට් වල ඉන්වර්ට් කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඉන්වර්ට් වෙච්ච ඉමේජ් එක උඩ ක්ලික් කරලා මෙතන නෝමල් කියලා තියෙන එක කලර් ඩොජ් වලට චේන්ජ් කරගන්න. ඊට පස්සේ කලර් ඩොජ් කරගත්ත ලේයර් එක සිලෙක්ට් කරලා මෙතන යන්න ෆිල්ටර් එකට, ෆිල්ටර් වල අදර් කියලා තියෙනවා, ඒක උඩ ක්ලික් කරලා මෙතන යන්න මිනිමම් කියන එකට, මිනිමම් කියන එක උඩ ක්ලික් කරලා ඕගොල්ලෝ කැමති විදිහට මේක ඇඩ්ජස්ට් කරගෙන මෙතන ඕකේ ක්ලික් කරන්න. ඉතින් ඉමේජ් එකට ස්කෙච් ඉෆෙක්ට් එකක් ඇඩ් කරගෙන ඉවරයි. දැන් සබ්ස්ක්‍රයිබ් කරමු නේද?